සුබ දවසක් ඔයාලා හැමෝටම වන්නට YouTube channel එකට ඔයාලව ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මම ප්‍රධාන මාතෘකා තුනක් යටතේ Autocad basics ටික කියලා දෙන්නයි මම ඔයාලත් එක්ක එකතු වෙන්නේ. ඊට අමතරව ඉදිරියේදී නිවාස සැලසුම් නැත්නම් Autocad වලින් අඳින අනික drawing පිළිබඳව ලොකු ටියුටෝරියල් එකක් ගෙනෙන්න මම ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා. අද කොටස අපි බලමු. ඉතින් මේ ප්‍රධාන වීඩියෝ තුන යටතේ එන පළවෙනි වීඩියෝ එකේ මොනවද කතා කරන්නේ කියලා දැන් අපි බලමු. ඉතින් ඔයාලා මේ විදිහට Autocad software එක open කරගන්න. ඉතින් ඔයාලට මේක ඕපන් කරපු ගමන් පේන ඔයාලගේ තියෙන ඉන්ටර්ෆේස් එක මේ විදිහට තමයි පෙන්වන්නේ. මෙතනින් අපි start drawing දුන්නාට පස්සේ අලුත් ටැබ් එකක් ඕපන් වෙනවා. මෙතන කෙළවරේ ඔයාලට බලා ගන්න පුළුවන් application button එක. මේ තියෙන්නේ applications ටික. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් quick access toolbar එක. අපේ drawing එකක් හදින්න ඕනේ නම් commands මෙන්න මෙතන මේ area එකෙන් අපිට බලා ගන්න පුළුවන්. අපිට මේ tools ටික තමයි drawing එකක් හදිනකොට ඇත්තටම වුණා වෙන්නේ. මෙතන තියෙනවා home, insert, annotate, parametric, view, manage output. මේ tool එක active කරගන්න අපිට තියෙන්නේ ඒ tool එක උඩට ගිහිල්ලා left click කරන් විතරයි. mouse එකේ left click කරන්න. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ drawing area එක. මේ කොටස තමයි අපේ drawing එක අපි අඳින්නේ. මේ තියෙන්නේ command bar එක. එතනින් මොකද්ද වෙන්නේ කියලා අපි ඉස්සරහට බලමු. ඒ පැහැදිලි කිරීම ටිකට ඉස්සෙල්ලා මම ඔයාලට පෙන්නන්නම් අපි කොහොමද අපේ drawing එක අඳින්න මුල්ම අඩිතාලම දාගන්නේ කියලා. මෙන්න මෙතන කෙළවරේ තියෙන එහෙම නැත්නම් application button එකේ යට තියෙනවා line, polyline, circle, arc. මේ ටික තමයි අපි drawing හදින්න පාවිච්චි කරන්නේ. මෙතන බලන්න පුළුවන් line කියලා tool එකක්. දැන් අපි line එකක් අඳින්න යන නිසා අපිට කරන්න තියෙන්නේ මේක select කරගන්න එක. මේ tool එක select කරගන්නයි අපි වන්නේ. mouse left click කරලා select කරගන්න. දැන් ඔය cursor එක වෙනස් වෙලා තියෙන බව පේනව නේද? මුලින්ම තිබ්බේ මෙන්න මේ cursor එක. දැන් අපි line කියන එක select කරාට පස්සේ එකිනෙකා cross වෙච්ච line දෙකකින් සමන්විත cursor එකක් තමයි දැන් අපිට හම්බෙන්නේ. මේකට අපි කියන්නේ point selector cursor එක කියලා. ඒ cursor එක ළඟින්ම අපිට පේනවා මෙන්න මේ වගේ tool tip එකක්. මේකට අපි කියන්නේ dynamic input tool tip එක කියලා. ඒකට අපි කියන්නේ dynamic input tool tip එක කියලා. මේ dynamic input tool tip එක සමහර අය නැති වෙන්නත් ඉඩ තියෙනවා. ඒක බලන්න ඔයාලගේ keyboard එකේ F12 කියන එක click කරලා බලන්න. ඔයාලට පේනවා ඇති F12 click කරලා පස්සේ ඒක නැති වෙනවා. ආයෙත් click කරලා පස්සේ මේ tool tip එක ආයෙත් open වෙනවා. හරි. අපි දැන් line tool එක select කරගත්තට ඒකේ මොකද කරගන්නේ කියලා තාම බැලුවේ නෑනේ. අපි දැන් බලමු මොකද ඒකෙන් කරන්න පුළුවන් කියලා. අපිට first point එක විදිය මෙන්න මේ විදිහට select කරන්න පුළුවන්. ඔයාලට පේනවා දැන් අපිට මේකෙන් එක එක විදිහේ lines හඳගන්න පුළුවන්කමක් තියෙනවා. මේ වගේ එක එක විදිහේ lines හඳගන්න පුළුවන් අපිට. line tool එක තාම select වෙලා තියෙන බව පේනවා. මේක අපි නැති කරගන්න විදිහ තමයි ඔයාලා keyboard එකේ enter key එක click කරන්න. එතකොට නැවත අපිට අර පුරුදු විදිහටම නැවතත් cursor එක වෙනස් වෙනවා. ඔයාලට මේකේ පුළුවන් යම් කිසි දිගක් දීලා වුණත් line එකක් අඳින්න. මෙතන line select කරලා point එක first point දීලා ඊට පස්සේ ඔයාලට පේනවා දැන් ඉස්සෙල්ලා මම කිව්වර dynamic input tool tip එකේ යම් කිසි දිගක් පෙන්නනවා. දැන් අපි මෙතනින් keyboard එකේ අපි මෙතන type කරොත් 20 කියලා enter කරන්න. දැන් ඔයාලට පේනවා ඒකක දිග 20ක line එක මෙතන ඇඳුනා. දැන් මම කියලා දෙන්නම් කොහොමද navigation tool එක පාවිච්චි කරන්න කියලා. ඔයාගේ mouse එකේ මැද තියෙනවා scroll key එක. ඒ scroll key එක ක්ලික් කරගෙනම එහාට මෙහාට කරන්න. ඔයාලට දැන් පේනවා අපි කොහොමද navigation tool එක AutoCAD වල පාවිච්චි කරන්න කියලා. ඒ වගේ අපි අඳගත්ත drawing එක zoom in out කරන්නේ කොහොමද කියලා දැන් මම කියලා දෙන්නම්. ඔයාලගේ mouse එකේ scroll key එක උඩට පහළට scroll කරන්න. එතකොට zoom in zoom out කරගන්න පුළුවන්. ඒකම ඔයගොල්ලෝ බලන්න scroll key එක click කරගෙන එහාට මෙහාට කරනකොට ඉස්සෙල් මම කියලා දුන්නේද navigation tool එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. දැන් මම කියලා දෙන්නම් අපි මේ අඳගත්ත line select කරගන්නේ කොහොමද කියන කාරණාව ගැන. select කියන tool එකක් පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඒක කියලා දෙන්න මම ඔයාලට තව line කීපයක් මෙතන ඇඳගෙනම පැහැදිලි කරලා දෙන්නම්. ඔයාලගේ drawing area එකේ යම් කිසි තැනක් click කරලා මෙහෙමත් තමන්ගේ දකුණු අත පැත්තට අරගෙන ආවම ඔයාලට පේනවා මෙතන box එකක් හැදෙනවා. මේ box එකට අපි කියනවා selection window කියලා. selection window box කියලා කියනවා අපි මේකට.
සිලෙක්ෂන් වින්ඩෝ එක ඇතුළට අයිති වෙන සම්පූර්ණ වුණු එරිට එක සම්පූර්ණයෙන් සිලෙක්ට් වෙනවා කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා උඩම තියෙන ලයින් එක සිලෙක්ට් වෙලා නැත්තේ ඒ ලයින් එක සම්පූර්ණයෙන්ම මේ බොක්ස් එක ඇතුළට අයිති වෙලා නැති හින්දා. ඔන්න ඔයාලට දැන් පේනවා ඒකත් සිලෙක්ට් වුණා. එතකොට අපි කර්සර් ඩ්‍රොයින් වින්ඩෝ එක කොහේ හරි එක තැනක් ක්ලික් කරලා දකුණු අත පැත්තට ගත්තාම සිලෙක්ට් කරගන්නවා නම් ඒ අපිට අවශ්‍ය ලයින් ටික සම්පූර්ණයෙන්ම ඒ සිලෙක්ට් කරන වින්ඩෝ එකට කවර් වෙන විදිහට අපි සිලෙක්ට් කරගන්න ඕනේ. අපි දැන් ඒකේම අනිත් පැත්ත කරලා බලමු. අපි අපේ ඩ්‍රොයින් වින්ඩෝ එකේ යම් තැනක් සිලෙක්ට් කරලා අපේ වම් අත පැත්තට අරගෙන යමු. ඔයාලට දැන් පේනවා මේ සිලෙක්ෂන් වින්ඩෝ එක වෙනස් කියන එක. මේකට අපි කියනවා ක්‍රොසින් වින්ඩෝ එක කියලා. ඉස්සෙල්ලා අපි ඉගෙන ගත්තේ සිලෙක්ෂන් වින්ඩෝ කියන එක. මේක ක්‍රොසින් වින්ඩෝ එක. ඉස්සෙල්ලා වගේ මේකට මේ වින්ඩෝ එකට සම්පූර්ණයෙන්ම ලයින් අයත් වෙන්න ඕනේ. මේකේ යම් කිසි ලයින් එකක් පොඩ්ඩක් ගෑවුණත් ඒක සිලෙක්ට් වෙන විදිහට පේනවා. බලන්න උඩම ලයින් එක දැන් සිලෙක්ට් වෙලා නැහැ. ඔන්න දැන් සිලෙක්ට් වෙලා තියෙනවා. ඒත් ඉස්සෙල්ලා වගේ ඒ ලයින් එක සම්පූර්ණයෙන්ම සිලෙක්ට් වෙලා නැහැ කියන එක. ඔයාලට බලා ගන්න පුළුවන්. අනිත් සිලෙක්ෂන් වර්ගය තමයි lasso selection කියන එක. ඒක ඔයාලා mouse එකේ left button එක ක්ලික් කරලා ඉස්සෙල්ලා වගේ අතාරින්න නැතුවම ඒ ක්ලික් කරන ගමන්ම මෙන්න මේ විදිහට select කරන්න. ඔයාලට පේනවා දැන් line select කරන විදිහ. අපි දැන් බලමු units හදාගන්නේ කොහොමද කියන එක. මේක ඉතාමත් සරල දෙයක් තමයි units හදාගන්න විදිය. UN කියලා ගහපු ගමන් ඔයාලට මෙතන පෙන්නනවා අපේ dynamic input tool tip එකේ පෙන්නනවා units කියලා එකක්. ඒතර UN කරලා ගහලා enter කරපු ගමන් ඔයාලට මෙතනින් එනවා drawing unit window එක. මෙතනින් බලා ගන්න පුළුවන් අඟල්, අඩි, millimeters, centimeters අපේ unit ටික. අපි සාමාන්‍ය millimeters පාවිච්චි කරන නිසා මම මෙතන millimeters කියලා දානවා. මෙතන තියෙනවා length කියන එකේ type, precision. අපි අඟල් අඩි වලින් drawing එක අඳිනවා නම් architectural කියන එකත් පාවිච්චි කරනවා. ඒ වගේම millimeters meters පාවිච්චි කරනවා නම් decimal කියන එකත් පාවිච්චි කරනවා. මෙතන ඊට පස්සේ area select කරලා okay දෙන්න. ඉස්සෙල්ලා මම කිව්වා navigation tool එක පාවිච්චි කරලා මම මේ ඇඳගත්ත lines ටික පොඩ්ඩක් එහාට කරගන්නවා. අපි line ටික අදින විදිය පොඩ්ඩක් බලමු. L ගහලා ගහලා enter කරපු ගමන් ඔයාලට පේනවා මෙතන lines අඳින්න පුළුවන්. දැන් මම කියලා දෙන්නේ ඊට වැඩි විශේෂ දෙයක් කොහොමද අපි angle අඳින්නේ කියලා. මෙන්න angle කරපු ගමන් මෙතන ඔයාලට පේනවා අපේ command bar එකේ අපි type කරාම මෙන්න මේ ලකුණයි අපිට අවශ්‍ය කෝණය. අපි දැනට අංශක 60ක් ගමු. ඒක ඔයාලට පේනවා අංශක 60ක දැන් line එකක් හදිනවා. දැන් අපිට දෙන්න තියෙන්නේ මේ line එකේ length එක විතරයි. මේ line එකේ දිග විතරයි. අපි මේක 100ක් කියලා දෙමු. ඔයාලට දැන් පේනවා ඇති 100ක ඉරක් ඇඳුනා අංශක 60ක කෝණයකින්. මම දැන් කියලා දෙන්නම් ඒ අපි ඇඳපු angle එක ඊටදී ලේසි විදිහකට ඇඳගන්නේ කොහොමද කියන එක. එහෙම තමයි අපිට දැන් මෙතන පේනවා මෙතන පහළ ඔයාලට බලා ගන්න පුළුවන් polar tracking කියලා tool එක. මේ polar tracking කියන tool එක මෙන්න මේක ඔයාලා select කරගන්න. 30 60 90 120 කියන එක. දැන් අපි ඉස්සෙල්ලා line ඇඳා වගේ line කියලා එල්ල ගහලා enter කරලා first point එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා දැන් මෙතන මෙයාලා 30 60 90 120 150 180 කියන ඒවා මෙයාලා සිස්ටම් එකේම අපිට පෙන්වන එක. ඔයාලා මෙතන මාරු කරොත් 45 90 135 කියන එක අපි line select කරගන්නවා. first point එක අදිනවා. දැන් අපිට මෙයාලා පෙන්නයි 45 90 135 180 අන්න ඒ විදිහට. polar tracking කියන එක on off කරන්නේ මේ නිල් පාට වෙලා නම් එකෙන් select වෙලා තියෙනවා. අපි ආයෙ ඒකට ක්ලික් කරොත් ඒක deselect වෙනවා නැවත. ඒතර අපිට ආයෙ මේ කොච්චර ප්‍රමාණයකින්ද angle එක කියන එක පෙන්වන්නේ නැහැ. අපි නැවතත් ගිහලා එතන select කරොත් select කරලා අපිට අවශ්‍ය angle ටික දෙනවා. 15 30 45 10 20 30 5 10 15
අපි දැන් 30 කියන එක දීලා බලමු. ඔයාලට පේනවා මෙතන 30 60 90 120 150 මේ විදිහට කොහොමද අපි ඇන්ගල් අඳගන්නේ කියන එකත් අන්න මම ඔයාලට කියලා දුන්නා. දැන් අපි මේ ලයින් අඳිනකොට ඔයාලට පේනවා හරිම සරල රේඛාවක් අපිට අඳ ගන්න විදිහක් නැහැ. දැන් මම ඔයාලට කියනවා ඕටෝ මෝඩ් එක කොහොමද පාවිච්චි කරන්නේ කියලා. මෙන්න මෙතන තියෙනවා ඕටෝ මෝඩ් කියන එකක් සිලෙක්ට් කරගන්න. එතන ඔයාලට දීලා නැත්තම් අපි මෙන්න මේ බායකින් අපිට මෙතන තියෙනවා ඕටෝ මෝඩ් කියන එක. අපි දැන් හරියක් පෙරලා තින්නේ. ඒ කියන්නේ මේක සිලෙක්ට් වෙලා තියෙන්නේ. දැන් මෙතන ඒක නැති වුණා. දැන් සිලෙක්ට් කරගන්න. මේ විදිහට තමයි එතන මේ බායකේ පෙන්වන්නේ නැත්තම් අපි ඒක හදාගන්නේ. අපි බලමු දැන් ඕටෝ මෝඩ් එක සිලෙක්ට් කරලා පස්සේ ලයින් එක අඳිනකොට අපිට මොකද්ද වෙන්නේ කියන එක. දැන් අපි L ගහලා enter කරලා දැන් අපිට අඳ ගන්න පුළුවන් ඉන්න horizontal නැත්තම් හරියටම vertical line තමයි ඕටෝ මෝඩ් එකේදී අපි අඳගන්නේ. ඔයාලට පේනවා ඇති. දැන් අපි ඕටෝ මෝඩ් කියන එක අයින් කරමු. නැත්නම් අයින් සිලෙක්ට් කරමු. ඔයාලට දැන් පේනවා මේ විදිහට තමයි ඕටෝ මෝඩ් එක අපි පාවිච්චියට ගන්න. තව ටූල් එකක් කියලා දෙන්නම් erase tool එක. මෙන්න මෙතන ඔයාලට තියෙනවා home කියන එක ඊට පස්සේ මෙතන erase කියලා tool එකක්. ඔයාලට මම ඉස්සෙල්ලා select කරගන්න type stick කිව්වා. ඒ විදිහට කොටු ඇතුලේ තියෙන ඇතුළට ආයි තියෙන සම්පූර්ණ ටික නැති වෙන්න නම් මේ විදිහට select කරගන්න ඕනේ. නැත්නම් අනිත් අතට කරාම select වෙන විදිහ ඒ විදිහට කොහමද සිලෙක්ට් කරගෙන එන්ටර් කරන්න තියෙන ඔක්කොම අපි ඇඳගත ලයින් ඔක්කොම ටික ඉරේස් වෙලා යනවා. ඔයාලට ආයෙ එක අන්ඩු කරගන්න ඕන නම් මෙතන උඩ බායකේ තියෙනවා ක්වික් බායකේ මෙතන අන්ඩු කියන එක ඒක ක්ලික් කරන්න. නැත්නම් ඔයාලා ෂෝට්කට් එකක් විදිහට මම මේක එඩිට් කරලා පෙන්නන්නම්. ෂෝට්කට් කී එකක් විදිහට තියෙනවා CTRL එක reset key එක ක්ලික් කරන්න. එතකොට undo වෙනවා අපි අඳපු drawing එක. අදට මම මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක මෙතනින් නතර කරනවා. තව වීඩියෝ දෙකකින් AutoCAD පිළිබඳ සම්පූර්ණ විස්තරය මම ඔයාලට කියලා දෙන්නම්. මේ තමයි AutoCAD වල තියෙන මූලිකම સિદ્ધාන්ත ටික. ඔයාලට වැදගත් වුණා නම් මෙතන මම කියලා දුන්න දේවල් අපේ වීඩියෝ එක like කරලා YouTube channel එක subscribe කරන්න. ඔයාලට සුබ දවසක්.